කොහොමදාලට හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න මම අද ඔයාට කියන්න යන්නේ කොණ්ඩේ වැවෙන්න ශරීර අභ්‍යන්තරයෙන් පෝෂණය සපයන බලගත්තු කරපිංච පානය හදාගන්න හරිම ක්‍රමය ගැනයි. ඉතින් ගොඩාක් ජනප්‍රියයි අපේ මේ කොණ්ඩය අක්කලට ගැලවිලා යන ප්‍රශ්නයට හොඳම විසඳුම තමයි මේ කරපිංච තේ. අන්න ඒ නිසා මම විශේෂ වීඩියෝ එකක් විදිහට කරපිංච තේ පානය හදන ක්‍රමය ඔයාට කියලා දෙන්නයි හිතුවේ. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙන්නේ කරපිංච ඇති 3ක් හරි 4ක් හරි ගන්න දෙහි. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. මේක හරිම ලේසි පොඩි කාලයක් ඇතුළත හදා ගන්න පුළුවන්. ඔයා ඔය බෙහෙත් වර්ග බීලා ගන්න ප්‍රතිඵලයට වඩා ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ස්වභාවිකවම ලබා ගන්න පුළුවන් මේ කරපිංච තේ පානයෙන්. හරිම ලේසි. දැන් අපි යමු හදාගන්න කොහොමද කියලා බලන්න. මුලින්ම භාජනයක් අරගෙන ඒකට හොඳට සෝදලා කරපිංච ඇති 3-4ක් එකතු කරගන්න. මම මේක කඩලා තමයි එකතු කරේ. දැන් කොළ විතරක් නෙමෙයි නැටි ටිකත් මේකට එකතු කරගන්න ඕනේ. සමහර අය නැට්ට ඉවත් කරලා කොළ ටික විතරයි එකතු කරන්නේ. එහෙම කරන්න එපා. මේක සම්පූර්ණයෙන්ම හොඳට සෝදලා එකතු කරගන්න. දැන් වතුර කෝප්ප 2ක විතර ප්‍රමාණයක් එකතු කරලා හොඳට රත් වෙන්න දෙන්න ඕනේ මේක විනාඩි 5ක් විතර. ටිකක් ගින්දර වැඩි කරලා තිබ්බට කමක් නැහැ. ටිකෙන් ටික වතුරේ පාට වෙනස් වෙනවා. එතකොට අපේ කරපිංච කොළවල පාට වෙනස් වෙනවා. හොඳ සුවඳකුත් එනවා. ඉතින් විනාඩි 5ක් විතර මේක හොඳට ලිපේ තැම්බෙන්න දෙන්න. ඊට පස්සේ ලිප නිවලා තේ එක පෙරා ගන්න ඕනේ. කරපිංච කොළ ටික විසික් කරන්න එපා. මේක ඔයාට පුළුවන් තේ එක බීලා කරපිංච කොළ ටික තැම්බිලා තියෙන හින්දා කන්න. ඉතින් ඒ නිසා ගොඩක්ම හොඳයි ඒක. කොලෙස්ටරෝල් තියන අයටත් මේ කරපිංච තේ පානය ගොඩක්ම හොඳයි. දැන් ඉතින් මේක පෙරාගත්තට පස්සේ ඔයාට පුළුවන් දෙහි තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරලා හොඳට කලවම් කරගන්න. දෙහි එකතු කරන එක අනිවාර්ය නැහැ. අපේ ආහාර ජීර්ණ පද්ධතියට අපේ සෞඛ්‍ය තත්ත්වයට ගොඩක් හොඳයි මේ කරපිංච තේ එකට දෙහි ටිකක් එකතු කළොත්. රසෙනුත් ගොඩක් වැඩි වෙනවා. එතකොට ගුණෙනුත් වැඩි වෙන නිසා දෙහි පොඩ්ඩක් එකතු කරගන්න. ඊට පස්සේ හොඳට කලවම් කරලා මේක බොන්නයි තියෙන්නේ. හරිම ලේසි හදාගන්න. සතියට දවස් 3ක් මාස 3ක කාලයක් කරන්න. එක දිගටම නෙමේ. ඔයාට පුළුවන් මාස 1-2ක් කරලා නවත්තලා ඒ වගේ හැමදාම බොන්නත් එපා. සතියට දවස් 3ක් විතර බොන්න හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මේ තේ පානය බොනකොට ඔයාගේ කොණ්ඩ යන එක තමයි මුලින්ම නැවතෙන්නේ. ඊට පස්සේ තුනියට කොණ්ඩ වැවෙන එක නතර කරලා හිසකෙස් ගන්නට නිරෝගීව වවන්න උදව් වෙනවා. මේ කරපිංච තේ පානයෙන් කරන්නේ අපි ඔයිල් එකක් ගාලා අභ්‍යන්තරයෙන් නෙමෙයි බාහිරින් තමයි පෝෂණය සපයන්නේ. නමුත් අපේ කොණ්ඩය වැවෙන්න අවශ්‍ය කරන පෝෂණ සංඝටක ශරීර අභ්‍යන්තරයෙන් ලබා දීමක් මෙන්න මේ බලගත් කරපිංච තේ පානයෙන් වෙනවා. ඉතින් හදාගන්න හරිම ලේසි. වියදමක් යන්නෙත් නෑ. ඉතින් පොඩි වෙලාවක් කැප කරලා මේ වැඩේ කරගන්න. ඉතින් ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මම කලින් ඔයාට කරපිංච වලින් කොණ්ඩේ බවන ක්‍රම 3ක් කියලා දුන්නා. අන්න එතනදිත් මම මේ කරපිංච තේ පානය ගැන ඔයාට කිව්වා. ඒත් නැවත නැවතත් මගෙන් ගොඩාක් අය මේ දවස්වල අහනවා හොඳම ප්‍රතිඵල තියෙන මේ කරපිංච තේ පානය හදන්න කියලා දෙන්න ආයෙමත් කියලා. අන්න ඒ නිසා ඒ විශේෂ ඉල්ලීමට තමයි මේ වීඩියෝ එක කළේ. ඉතින් මේක කරලා බලලා ප්‍රතිඵල කියන්න. හැමදාමත් ආව ලස්සන කරන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලින්ගතු කමෙන්ට් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි.